ඔයාලා මේ අදත් එකතු වෙලා ඉන්න චෙප්ස්ටයිල් YouTube channel එකට සුබ දවසක් කියලා පිළිගන්න ඔයගොල්ලෝ සියලු දෙනාම. අද මම ඔයගොල්ලොත් එක්ක කතා කරන්න යන්නේ සලාඩ් ගැන පොඩ්ඩක් කතා කරන්න යනවා. සලාඩ් කියන්නේ ගොඩක් කට්ටිය තං ඉන්නවා lettuce, cucumber, අරවා මේ ඔක්කොම දැම්මා, කලවම් කරුවා දැම්මා කියලා. මේක ලොකු වීඩියෝ එකක් වෙන්න යන්නේ නැහැ. සාමාන්‍ය පොඩි වීඩියෝ එකක් විනාඩි 5ක වගේ, විනාඩි 4ක 5ක වගේ වීඩියෝ එකක්. මේ වීඩියෝ එක හරහා මම කතා කරන්න බලාපොරොත්තු වෙනවා. සමහර විට ඔයා cold kitchen chef කෙනෙක් වෙන්න පුළුවන්, නැත්නම් ඔයා hot kitchen chef කෙනෙක් වෙන්න පුළුවන්. ඔයා kitchen එකේ කුමන department එකේ වැඩ කරුවත් ඔයාට සලාඩ් ගැන දැනගෙන ඉන්න එක ඉතාමත් වැදගත් වෙනවා. මම මීට කලින් වීඩියෝ එකක් කරුවා lettuce ගැන වීඩියෝ එකක් කරුවා. ඒ lettuce වීඩියෝ එක හරහා මම කතා කරුවා ලංකාවේ පාවිච්චි කරන lettuce මොනවද, lettuce කොහොමද ක්ලීන් කරන්නේ, ඒ වගේ කරුණු කාරණා ගොඩක් කතා කරුවා ඒ වීඩියෝ එක හරහා. ඔයා ඒ වීඩියෝ එක බැලුවේ නැත්නම් ඒකට අදාළ link එක මම description එකේ දාලා තියන්නම්. කැමති කෙනෙක් ඉන්නවා නම් බලන්න. මේ වගේ වීඩියෝ මම ගොඩක් කරලා තියෙන චෙප්ස්ටයිල් YouTube channel එක හරහා. ඔයා channel එකට අලුත් නම් සුපර් බටන් එක click කරලා දැන් subscribe කරන්න. ඔයාගේ යාළුවොත් මේ වගේ වීඩියෝ බලන්න කැමති ඇති ඒකට බලන්න share කරන්න. අමතක නොකර මේ වීඩියෝට like එකක් දාන්න. මම මේ වීඩියෝ එකට like 100ක් බලාපොරොත්තු වෙනවා. මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් අනිවාර්යෙන් පල්ලෙහා තියෙන like button එක click කරලා like 100ක් මට අරන් දෙන්න. එතකොට තමයි මට මේ වගේ වීඩියෝ කරන්න තව motivation එකක් හම්බ වෙන්නේ. සලාඩ් කියන්නේ හැමෝම කන්න කැමති කෑමක්. ඒක vegetable වෙන්න පුළුවන්, ඒක fruit වෙන්න පුළුවන්. සලාඩ් එකක් අපිට main course එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්, starter එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඒ ආකාරයෙන් අපිට පාවිච්චි කරන්න පුළුවන්. සලාඩ් කියන word එක ඇවිල්ලා තියෙන්නේ ලතින් වලින් සලාඩ් කියලා කියන්නේ salt වලට. අපි කවුරුත් පාවිච්චි කරන salt වලට. ඒගොල්ලෝ lettuce වලට salt use කරලා තමයි ඒක තියෙන bitterness ගතිය අඩු කරලා තියෙන්නේ. bitterness කියන්නේ තිත්ත ගතිය අඩු කරලා තමයි ඒගොල්ලෝ ආහාරයට අරන් තියෙන්නේ. සලාඩ් එකක් කොටස් 4කින් තමයි complete වෙන්නේ. පළවෙනි එක තමයි base එක, ඊට පස්සේ body එක, ඊට පස්සේ dressing එක, ඊට පස්සේ garnish. body එකට සාමාන්‍ය use කරන lettuce use කරන්නේ. ඒක කුමන හෝ lettuce එකක් වල පාවිච්චි කරන්න පුළුවන්. roman lettuce ඒ වගේ lettuce ಜಾති ගොඩක් තියෙනවා. දැන් ඔළුවට එන්නේ නැහැ එකක් වල. ඔයා ලෝකේ තියෙන ඕනම සලාඩ් එකක් ගත්තොත් බේස් එකට use වෙන්නේ lettuce. දෙවෙනි කොටස තමයි සලාඩ් එකේ body එක. සලාඩ් එකේ body එක කියන්නේ ingredients. සලාඩ් එකට lettuce වලට අමතරව පාවිච්චි කරන ingredients වලට අපි body එක කියන එක carrot වෙන්න පුළුවන්, leeks වෙන්න පුළුවන්, tomato වෙන්න පුළුවන්, එහෙම නැත්නම් cheese වෙන්න පුළුවන්, paneer වෙන්න පුළුවන්, meat ಜಾති වෙන්න පුළුවන්, fish ಜಾති වෙන්න පුළුවන්. ඒ ඕනම එකක් අදාළ වෙන්නේ body එකට. සලාඩ් එකේ තිබිය යුතු තුන්වෙනි ගුණාංගය තමයි dressing. dressing එක තුලින් තමයි අපිට moisture එක, taste එක, ඒ වගේ ගොඩක් දේවල් හම්බ වෙන්නේ dressing එක තුලින්. dressing වලට උදාහරණයක් විදිහට ගත්තොත් lemon dressing, mustard dressing තියෙනවා, ඒ වගේ chili dressing තියෙනවා. ඒ වගේ ගණන් කරන්න බැරි ප්‍රමාණයක් මේ ලෝකෙ තුල dressing වර්ග තියෙනවා. ඊට පස්සේ අපි කතා කරමු අපිට හදන්න පුළුවන් සලාඩ් වර්ග මොනවද කියලා. පළවෙනිම සලාඩ් වර්ග තමයි simple salad. simple salad වලට ගණන් ගන්නවා lettuce salad, tomato salad, cucumber salad, එහෙම නැත්නම් cucumber and lettuce salad, cucumber and tomato salad. ඒ වගේ ශනික salad තමයි simple salad ගන්නට ගණන් ගන්න. මේකට dressing use කරන්නේත් නැහැ, salt use කරන්නේත් නැහැ, pepper use කරන්නේත් නැහැ. සමහරවිට dressing use කරනවා නම් වෙනම රම කැන් එකක දාලා තමයි dressing පැත්තකින් තියලා තියන්නේ. දෙවෙනි salad වර්ගය තමයි compound salad. compound salad එකට වැඩි ingredients ප්‍රමාණයක් පාවිච්චි කරලා හදන salad තමයි compound salad කියන්නේ. ඒකට දාන්න පුළුවන් meat දාන්න පුළුවන්, cheese දාන්න පුළුවන්, fish දාන්න පුළුවන්, fruit දාන්න පුළුවන්, lettuce දාන්න පුළුවන්, vegetable දාන්න පුළුවන්. ඒ අතරින් කැමති එකක් දාලා lettuce සමග mix කරලා හදන salad වලට කියනවා compound salad කියලා. ඊට පස්සේ තුන්වෙනි salad වර්ගය තමයි tossed salad. tossed salad කියන්නේ compound salad වගේම තමයි. මේක විශේෂත්වය වෙන්නේ lettuce වලට සමාන්තරව අනෙක් ingredients lettuce වලට සමාන quantity එකක් අනෙක් ingredients use කරනවා. ඒ කියන්නේ lettuce වලට හා සමානව අපි mushroom use කරනවා, mushroom වලට හා සමානව cheese වර්ග use කරනවා, ඒ හා සමානව meat use කරනවා. ඒ වගේ equal quantity වලින්ට ඒ වගේ හැම ingredients එකක් සමානව දානවා නම් ඒවට කියනවා tossed salad එකක් කියලා. මේ වීඩියෝ එක හරහා මම ඔයගොල්ලොත් එක්ක කතා කරුවා මොනවද සලාඩ් වර්ග මොනවද කියලා. සලාඩ් එකක තිබිය යුතු ගුණාංග මොනවද කියලා මම කතා කරුවා මේ වීඩියෝ එක හරහා. ඔයා යම් කිසි අලුත් දෙයක් ඉගෙන ගත්තා නම් මේ වීඩියෝ එක හරහා අනිවාර්යෙන් පල්ලෙහා තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාලා යන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් මම ගිලෙන්නම්. මම චෙක් මිලාන්.